මේ පොඩි කේස් එකක් තියෙනවා. ගෙයක් තියෙනවා. ඒ ගෙදර යට තට්ටුව හදලා තියෙන්නේ පෙදුරු වලින්. උඩ තට්ටුව හදලා තියෙන්නේ ලී වලින්. මේ ගෑනු එක්කෙනෙක් ඉන්නේ. ගෑනු එක්කෙනෙක් ඉන්නේ හදිස්සියෙන්ම රෑ 9ට විතර මේ කරන්ට් එක ගියාලු. කරන්ට් එක ගියාම ඉතින් බං මේ එයා තනියෙන් ඉන්නේ ඉතින්. මිනිහත් අරට ගිහිලාලු. ඒ බයයිනේ මචං. කොමල වුණා. කවුරුත් නෑනේ. ඊට පස්සේ මේ ඊට පස්සේ මං ගත්තලු. හදිස්සියෙන් එයාගේ මේ පය පැටලිලා ගෑනු එක්ක වැටුණා කියනකො. ඒවට. බිමට වැටුණා. වැටුණා ඊට පස්සේ ගෑනු එක්ක බිමට වැටුණා. ඊට පස්සෙමත් වැටුණා මේ එකට. යට තියෙන මොනවද? පිදුරු. පිදුරු ගොඩට. ප්‍රශ්නේ මොකක්ද දන්නවද? හැබැයි යට තට්ටුව ගිනි ගත්තේ නැහැලු. ගිනි ගත්තේ නෑ. ගිනි ගන්නවනේ. ගිනි ගන්නවා. ඈ? ගිනි ගන්න එපා. ඇයි පිදුරුනේ තියෙන්නේ? පිදුරුනේ තියෙන්නේ. ආ ඔයා කියන්නේ ගිනි ගන්න ඕන. ඔයා කියන්නේ මොකද්ද? ගිනි ගන්න ඕන. ඔයා කියන්නේ මොකද්ද? ගිනි ගන්න ඕන මාත්. ඔයා කියන්නේ මොකද්ද? ගිනි ගන්න ඕන. ඔයගොල්ලෝ මොකද්ද කියන්නේ? කමෙන්ට් එකක් දාන්න යන්න.